ආයිබෝවන් කියලා අදත් ඔයාලව යුම්පිහුම් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි බලමු රසම රසට කුකුල් මස් කරියක් හදාගන්නේ කොහොමද කියලා. මේකට මම ගොඩාක් 3-5 ලංකාවේ විදිහටම ඒ පාවිච්චි කරන හැම දෙයක්ම වගේ යොදාගෙන තමයි මේ කුකුල් මස් කරිය මම හදන්නේ. ඉතින් මම ලියලා තියෙනවා මම පාවිච්චි කරන්නේ මොනවද කියලා. දැන් අපි බලමු කොහොමද මේ කුකුල් මස් කරිය හදාගන්නේ කියලා. ඉස්සරලා මම තෙල් ටිකක් ලිපේ තියලා රත් වෙන්න තිබ්බා. ඒ කරලා මම අරගෙන තියෙන මිරිස් කුඩු කහ කුඩු ඇතුළු සියලුම ඒ අමුද්‍රව්‍ය මේ විදිහට තෙලියේ බැද ගන්නවා. මේක ගොඩක් අඩු ගින්දරේ කරගන්න මතක තියාගන්න. ගින්දර වැඩි වුණොත් මේ මිරිස් කුඩු එහෙම කළු පාට වෙන්න බලයි. මේක කළු මස් කරියක් නෙවෙයි රතු පාටට හදන එකක්. ඉතින් ඊට පස්සේ මම අරගෙන තියෙන සුදු ලුණු, කරපිංචා, රම්පේ ඇතුළු ඒ සියලු දේවලුත් මේ තෙල් එකට දාලා ටිකක් තෙලේ එහාට මෙහාට රත් කරගන්නවා. බැද ගන්න නැහැ. පොඩ්ඩක් රත් කරගන්නවා මේ විදිහට. ඉතින් ඔයාලා මුකුත් හිතන්න එපා මගේ වීඩියෝ කරන වෙලාවේ පොඩ්ඩක් ලයිටිං එහා මෙහා වෙනවා. මොකද මම ටෙලිෆෝන් එකෙන් කරන්නේ. ඒ නිසා ඉතින් ඔයාලට පොඩි අපහසුතාවයක් වෙන්නත් ඉඩ තියෙනවා. ඔන්න මේ වෙලාවේදී මම සෝදලා පිරිසිදු කරගෙන තියෙන කුකුල් මස් ග්‍රෑම් 250 එකතු කරගත්තා. එකතු කරලා මේ බැදිලා තියෙන 3-5 එහෙම එකගෙන මේ විදිහට කලවම් කරගන්නවා. හැබැයි මම කිසිම වතුර ටිකක් මේකට එකතු කරන්නේ නැහැ. විනාඩි 2-3ක් වගේ තමයි මේ විදිහට මම තියන්නේ. ගොඩක් වෙලා තෙලේ බදින්නේ නැහැ. ඊට පස්සේ මං අරගෙන තියෙන ඉතුරු ලුණු, තක්කාලි ඒ හැම දෙයක්ම මේ කුකුල් මස් එකට එකතු කරලා මද ගින්දරේ හොඳට උයා ගන්නවා. ඇත්තටම කියනවා නම් මේකට සුදුබත් ටිකක් එකගෙන කාලා බලන්න මේ කුකුල් මාළු කොහොමද කියලා. ඉතින් එහෙමනම් අලුත් රෙසිපි එකකින් අපි ආයෙ මුණ ගැහෙමු. ඔයාලා තවමත් යුම්පිහුම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා සහයෝගය ලබා දෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක් වාසනාවක්.